ආයිබෝවන් මට අවසර දෙන්න මගේ YouTube channel සුවැති දරුවන්ට ඔයගොල්ලෝ ඔක්කොම ආදරෙන් පිළිගන්න. ඔයගොල්ලන්ට මතක ඇති අපි ගිය එපිසෝඩ් එකෙන් කතා කරා හැමේ ගැට ගෙඩි සහ ලප ගැන. අද අපි කතා කරමු හැමට සම්බන්ධ හැබැයි හැමෙන් පරිබාහිරව හම්බෙන ගෙඩි ගැන. අපි මේ යටතේ කතා කරමු තෙල් ගෙඩි ගැන ලයිපෝමා. හැම ඇතුළටම ගිහලා හැමෙන් හැදෙන්න පුළුවන් ගෙඩි අපි කියන ඩර්මොයිඩ් කියලා. සමහරක් රුධිර වාහිනී වල තියෙන අධිවර්ධනයේ හින්දා හැදෙන AV malformation ගැන. අපි තව බලමු පරපෝෂිතයන්ගෙන් හැදෙන්න පුළුවන් ගෙඩි ගැන. අපි කියන worm granuloma කියලා. ඒත් එකම හැමට යට තියෙන අස්ථි වල අධිවර්ධනත් අපි සාකච්ඡා කරමු. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති මම කවුද කියලා. මම ළමා ශල්‍ය විශේෂඥ වෛද්‍යවරයෙක්. මගේ නම කස්තුරි. මම පොඩි සංක්ෂිප්ත පෙරවදනක් කරන්නම් හැමේ ව්‍යුහය ගැන. මේ පින්තූරේ පේන විදිහට හැම හැදිලා තියෙන්නේ මුළු ඇඟම කවර් කරන්න. ඒක අපි ආරක්ෂා කරනවා වතුරෙන්, හීතලෙන්, රස්නෙන්, කෘමියෝදරෙන්. ඒ වගේම ඒක අපිට පහරක් කරනොත් ඒකෙත් ආරක්ෂාව. ඉතින් දැන් අද අපේ විශේෂ අවධානය යොමු වෙන්නේ එපිඩර්මිස් ඩර්මිස් වලට නෙවෙයි ඊට පල්ලෙහා තියෙන සබ්කියුටේනියස් ලේයර් එකට. සබ්කියුටේනියස් ලේයර් කියන්නේ හැම යටින් තියෙන ලේයර් එක. මේකේ ගොඩක් තෙල් සෛල තියෙනවා ලයිපොසයිට් කියලා. මෙන්න මේ ලිපිඩ් පිරිච්ච සෛල එකපාරට වැඩි වර්ධනයක් එන්න පුළුවන්. අපි ඒවට කියන්නේ ලයිපෝමා කියලා. ඒක වටේ තියෙන කැප්සූල් එකක්. මේක හැමට සම්බන්ධ නැහැ. හැම ඇතුලේ හොඳට එහෙට මෙහෙට හෙලවෙනවා. බොහොම කලාතුරකින් අපි හොයාගෙන තිනවා මේ ලයිපෝමා පිළිකත් අතරපත් වෙන්න පුළුවන් විශේෂ අවධානයක් යොමු කළා වයින් කරනවා. අපි දෙවෙනිව කතා කරමු ඩර්මොයිඩ් සිස්ට් කියලා වර්ගයක් ගැන. මොනවද මේ ඩර්මොයිඩ් සිස්ට් කියන්නේ? ඩර්මොයිඩ් සිස්ට් කියන්නේ දැන් ඔය හැම මොනවාමාරි හේතුවක් නිසා උඩ හැමෙන් ගැලවිලා තමන්ගේ සාමාන්‍ය හැම ඇතුළට ගියොත් එහෙම ඒකට රුධිර සැපයුමක් නැති නිසා පෝෂණයක් හම්බෙන්නේ නැති නිසා විනාශ වෙනවා. එනවාට කලාතුරකින් තමන්ට පෝෂණ තත්ත්වය ලබා ගන්න පුළුවන් නම් ඒ හැම සජීවී හැමක් හැටියට හැම ඇතුලේ හැදෙන්න පුළුවන්. හැම එකිනෙකට සම්බන්ධ වෙනවා ඇඟේ හරියටම මැද්දෙන් අපි කියනවා මිඩ් ලයින් කියලා. මෙන්න මේ මිඩ් ලයින් එකේ හැම ඇතුලට ගිහිල්ලා සජීවී හැමෙන් හැදෙන කුණු පෙරෙන ගෙඩි තියෙනවා. මේවට අපි කියන්නේ ඩර්මොයිඩ් කියලා. උප්පත්තියෙන් තියෙනකොට අපි මේවට කන්ජෙන්ටල් ඩර්මොයිඩ් කියනවා. මේකේ ප්‍රශ්නේ තියෙන්නේ සජීවී හැම ස්තරයක් තියෙන හින්දා හැමෙන් හැදෙන හැම ජරාවක්ම මේක එකතු වෙනවා. කෙස් එකතු වෙන්න පුළුවන්. රෝම කූපවල තියෙන සීබම් කියන ඊට අමතරව අජීවී සෛල ගැලවි ගිලා මේක එන්න ලොකු වෙන්න පුළුවන්. මේ ඩර්මොයිඩ් එකක් දැක්කොත් මේක පහු කාලයක පැසවන්න පුළුවන් හින්දා අපි ගොඩක් වෙලාට මේක අයින් කළා දානවා. දැන් මේ උප්පත්තියෙන් වෙන දේ පුළුවන් ජීවිතේ පහු කාලයකට වෙන්න. උදාහරණයකට අපි හිතමු තුවාලයක් වුණයි කියලා. තුවාලයක් කියලා අපි හිතමු ඒ තුවාලය හොඳ වෙනකොට අර තුවාලේ වෙච්ච තැන හැම පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා ඇතුලේ පළපදියම් වුණා නම් ඒකෙනොත් මේ ප්‍රතික්‍රියාවම වෙනවා. ඒතර අපි මේකට කියනවා ඉම්ප්ලාන්ටඩ් ඩර්මොයිඩ් කියලා. අර වගේම පැසවන්න පුළුවන්. හැබැයි එතකොට මේක ඇඟේ මැද සම්බන්ධයක් නැහැ. ඕනම තැනක එන්න පුළුවන්. හැබැයි ගොඩක් වෙලාවට අපිට ඒ වටපිටාවේ ස්කා එකක් බලා ගන්න පුළුවන්. තෙවනුව අපි සලකා බලමු ඉම්ප්ලාන්ටේෂන් ඩර්මොයිඩ් වගේම තවත් ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඒ තමයි මොනවාරි පහරක් වැදිලා. ඒ පහර වැදිච්ච අජීවී පිටස්තර වස්තුවේ කැලලක් ඇඟ ඇතුළේ ඉතුරුන මොකෝ වෙන්නේ? මේක වටේ අපේ ඇඟේ හැදෙනවා ප්‍රතික්‍රියාවක් හැටියට පොඩි කෝෂයක්. අපි මේවට කියනවා foreign body granuloma කියලා. ගොඩක් වෙලාට බලා ගන්න පුළුවන් ඔය පොඩි ළමයින්ගේ පැන්සල් පාරවල් එහෙම අතේ පැන්සලකින් තුවාලනොත් එහෙම ඒ අර කාබන් කැලල කැඩලා ගියොත් එහෙම අන්න එතන පොඩි ගෙඩියක් එන්න පුළුවන්. ඒවා foreign body granuloma ඒවා අයින් කරන්න ඕන. ඊට පස්සේ අපි සලකමු ඇඟට එන පරපෝෂිත අවස්ථාවක් ගැන. මේක තේරුම් ගන්න ලේසි. ඔයගොල්ලන්ට බරව ගැන පොඩ්ඩක් මට කියලා දෙන්න පුළුවන් නම් බරව පණුවා කියන සතා ඉන්නේ වසා පද්ධතිය ආශ්‍රිතව. පණුව අම්මා කෙනෙක් මිලියන 2-3ක චුටි පණු පැටව් ලේවලට නිකුත් කරනවා තමන්ගේ ව්‍යාප්තියට. මදුරුවෝ ලේබනකොට මදුරුවන්ගේ ඇඟට මේ චූටි පණු පැටව ගිහිල්ලා මදුරුවා ඊළඟට ලේබනකොට එයා කේටේ මුදාහරනකොට ඒකත් එක්ක ඊළඟ පුජ්‍යලයට ඒ චූටි පණු පැටව ඇතුල් වෙනවා. අපේ ඇඟට සුවිශේෂී වූ වුචරේරියා බැන්ක්‍රොෆ්ට් කියන බරව සතාට විරුද්ධව අපිට එකපාරටම ප්‍රතිශක්තිය හැදෙන්නේ නැහැ. ඒක නිසා අපේ ඇඟට බරව හැදෙන්න පුළුවන්. හැබැයි වෙනින් සත්තුන්ගේ බරව පණුව විශේෂයෙන්ම බල්ලොන්ගේ බලල්ලොන්ගේ ඉන්න ඩයිලෝ ෆයිලේලියා රිපෙන්ස් කියන බරව පණුව වගේ බරව කීටය අපේ ඇඟට ඇතුළු වුණොත් එහෙම අපේ ඇඟේ ඒකට විරුද්ධව ප්‍රතිශක්තිය තියෙනවා. ඒක අපිට සතාව විනාශ කරන්න පුළුවන් ඇඟේ පළපදියමෙන් ඉස්සෙල්ලා.
හැබැයි මේ ප්‍රතිශක්තිය හැදෙන ටික කාලයක් යනවා. ඒ ටික කාලය ඇතුළත විශේෂයෙන්ම පොඩි ළමයින්ගේ ඩයිලෝෆයිලේලියා රිපෙන්ස්ගේ පොඩි කීට අවස්ථාවට පොඩි හැකියාවක් එනවා. සමහරක් වෙලාවට ඇඟේ පැලපැදියම් වෙන්න. එතකොට ඒගොල්ලෝ කරන්නේ පොඩි කෝෂයක් වගේ එකක් හදාගෙන ඇඟේ මස් වලට සම්බන්ධ වෙලා හැමට යටින් තමයි තියෙන්නේ. හැබැයි මේකත් ඇඟේ ප්‍රතිශක්තිය හැදෙනකම් විතර හැදෙලා ප්‍රතිශක්තිය මේ ගෙඩිය අයින් කරනවා. කලාතුරකින් ගෙඩිය අයින් වෙන්නේ නැහැ. අපි අයින් කරලා දානවා. ඊළඟට අපි කතා කරමු ඔයගොල්ලන්ට ගැන්ග්ලියන් කියන විශේෂ තත්ත්වය. ඔයගොල්ලෝ දන්නවා අපේ මස් ගොබ වැඩ කරන්නේ කණ්ඩරාවක් කරහා ගිහලා තමයි හන්දි හරහා ඇට හන්දි වලින් නවන්නේ. මේ කණ්ඩරාවල සිනිඳු ක්‍රියාකාරීත්වයට කණ්ඩරා වටේ තියෙනවා පොඩි දියරමය ලිහිසි ද්‍රව්‍යයක්. විශේෂයෙන්ම හන්දිවල මේ ලිහිසි ද්‍රව්‍ය තුවාල එහෙම වුණොත් එහෙම ඒ කණ්ඩරාවලට එළියට එන්න පුළුවන්. එළියට ඇවිල්ලා පොඩි ගෙඩියක් වගේ රඳනවා. මෙන්න මේවට තමයි ගැන්ග්ලියන් කියන්නේ. ඒ ගැන්ග්ලියන් ටික විශේෂයෙන්ම බලා ගන්න පුළුවන් පොඩි ළමයින්ගේ අත්තල පිටාල්ලේ මේක හොඳට ගෙඩියක් වගේ දෙනවා. මේක රිදෙන්නේ නැහැ. හැමට ඇලිලත් නැහැ. ටික දවසක් ගියාම අර මුලින්ම තුවාල වෙච්ච තුවාලේ හොඳුනාම මේ ඇඟෙන් මේ එළියට ආපු ටික අයින් කරනම සාමාන්‍ය මාසයක් විතර යනකොට හැබැයි දිගින් දිගටම මේව එකතු වෙනවා නම් මේක හරදයක් කරන්න පුළුවන්. සමහරක් වෙලාවට රිදෙන්න පුළුවන්. අන්න ඒ වෙලාවට අපි ගැන්ග්ලියන් එක අයින් කරනවා. මේක අතට විතරක් තියෙන එකක් නෙවෙයි. කකුලෙත් අපි දැකලා තියෙනවා ගැන්ග්ලියන්. සමහරක් වෙලාවට මේ தത്വෙම දණහිස පිටිපස්සේ අපි කියන පොප්ලිටියල් ෆොසා කියලා එකක් ඉන්න පුළුවන්. ඒකේ දණහිස් හන්දිය ඇතුලෙන් එනවා නම් අපි ඒවට කියනවා බේකර් සිස්ට් කියලා. සමහරක් වෙලාවට අපිට ළමයිට කරදරයක් නම් ඔපරේෂන් එකක් කරලා අයින් කරන්න වෙන්න පුළුවන්. අපි ඊළඟට කතා කරමු ප්‍රධාන රුධිර වාහිනී වල සංකූලතා තියෙන්න පුළුවන්. අපි කියනවා AV malformation කියලා. AV malformation වලදී රුධිරය එකතු වෙන ලොකු ලේක්ස් වගේ එනවා. ඉතින් මේ වගේ එකක් දැක්කොත් එහෙම ඒ ගෙඩිය අයින් කරන්න වෙන්න පුළුවන්. ඒත් එක්කම අපි කතා කරමු හැම යට තියෙන ඇටවල විශේෂයෙන්ම ඇටවල වර්ධනය වෙන එන්ඩ් එක එන්න පුළුවන්. ඇටේට අමතරව එළියට මතුවෙන පොඩි ඇට කෑලි අපි කියන්නේ එක්සොස්ටෝසිස් කියලා. මේක අපි ගොඩක් කලාවට දකිනවා ලොන්ග් බෝන්ස් වල. ඒ කියන්නේ කකුලේ සහ අතේ ඇටවල. කලාතුරකින් දකිනවා පර්ශු ආශ්‍රිතව ඇටවල වර්ධනය ලොකුනාම ඒ වටපිටාව ස්නායු වලට තද වෙන්න පුළුවන්. ස්නායු හින්දා තද වෙලා රිදෙන්න ගන්න වෙන්න පුළුවන්. ඇවිද ගන්න බැරි අවස්ථාවක් තරම් ලොකු වෙන්න පුළුවන්. සමහරක් කට්ටියගේ ඇඟේ මේ එක්සොස්ටෝසිස් කීපයක් තියෙන්න පුළුවන්. මල්ටිපල් එක්සොස්ටෝසිස් කියනවා. මේවා කලාතුරකින් පිළිකා බවට පත් වෙන්න පුළුවන්. හින්දා අපි සාමාන්‍යයෙන් දැක්කොත් අයින් කරනවා. විශේෂයෙන්ම පර්ශු වල තියෙන වර්ධනය. අවසාන වශයෙන් මට කතා කරන්න දෙන්න හැම යට හැදෙන්න පුළුවන් වසා ගැටති. දැන් වසා ගැටති කොහොමද තියෙන්නේ හැම යටනේ. වසා ගැටති වල ඉදිමීම වෙන්න පුළුවන්. වසා ගැටති වල ඉදිමීම ආවම අපි කියනවා enlarged lymph nodes කියලා. ඇඟේ ගොඩාක් වසා ගැටති තියෙන්නේ බෙල්ලාවට, ඉකිලියේ සහ කිහිල්ලේ. එතකොට මේ වසා ගැටති පොඩි ළමයින්ගේ ඉතා ලොකු කාර්යභාරයක් කරනවා හැබැයි ප්‍රතිශක්තිය හදන්න. මේ ප්‍රතිශක්තිය හැදෙන කාල අතරතුර වසා ග්‍රන්ථි කොහොමද ටිකක් ලොකුවට තමයි තියෙන්නේ. අතට අහු වෙන සයිස් එකට. දැන් බෙල්ලේ ගත්තොත් එහෙම බෙල්ලේ තැන් අපි වෙන වෙනම බෙදලා තිනවා level 1 level 2 කියලා. එහෙම ඒ තැන් වල වසා ගැටති ඔක්කොම සාමාන්‍යයෙන් 500ක් විතර තියෙනවා. 500න් 10ක් 15ක් පොඩි ළමයින්ගේ අවුරුදු 13ක් 14ක් වෙනකන් අතට අහු වෙන සයිස් එක ලොකුවට තියෙන බලන්න. මොකද ඒගොල්ලෝ නිරන්තරයෙන්ම ප්‍රතිශක්තිකරණ ක්‍රියාවලිය යෙදලා තියෙන හින්දා. හැබැයි ඉතින් මේ වගේ ගෙඩි දැක්කම අම්මලා තාත්තලාට හරි බයයි. මොකද ඒගොල්ලෝ අහලා තියෙන දේවල් එක්ක දුවලා ඇවිල්ලා අපිට පෙන්නනවා මෙන්න මෙහෙම ගෙඩි තියෙන මොකෝ කරන්න කියලා. ඉතින් අපි පුළුවන් තරම් ඒගොල්ලෝ රීඇෂුවර් කරනවා. ඒත් ඒගොල්ලෝ රීඇෂුවර් කරන්න බැරි නම් අපිට ස්කෑන් කරලා ඔප්පු කරන්න පුළුවන් මේවා සාමාන්‍ය වසා ගැටති කියලා. මොකද ස්කෑන් එකේ විශේෂ ලක්ෂණ තියෙනවා. මම මෙහෙම කෝවට අපි දැනගන්න ඕන කලාතුරකින් මේවයි ලිම්ෆෝමා කියලා පිළිකා තත්ත්වයක් වර්ධනය වෙන්න පුළුවන්. ඉතින් ඒක හොයාගන්න ලේසි. මොකද ඔය ප්‍රතිශක්තිකරණය හැදෙන වසා ගැටති හිම්බිරිස්සාවක් ඇස් හැදුනම ලොකු වෙලා නැති වෙනවා. ඉතින් ඔය ලොකු වෙලා අඩු වෙන්නේ නැතුව ලොකු වෙලා එන්නම ලොකු වෙගෙන යනවා නම් විශේෂයෙන්ම සෙන්ටිමීටරයකට වැඩි. ඒ වසා ගැටිත් එක දිගට ලොකු ගතියට සුමාන 3කට වැඩි තියෙනවා නම් ඔන්න අපිට සිද්ධ වෙනවා පරීක්ෂණ පවත්වන්න. අපි ඉතින් ස්කෑන් පරීක්ෂණ කරනවා. ඒකෙන් හරි ප්‍රතිඵලයක් ආවේ නැති වුණොත් අපිට පුළුවන් චුටි ජූස් ටිකක් FNAC කියලා පොඩි ඉන්ජෙක්ෂන් කට්ටක් ගහලා ගන්න. ඒකත් නැත්නම් අපිට කැල්ලක් කරන් පරීක්ෂණ පවත්වන්න පුළුවන්. ඉතින් අපි ඒක ඔය දකින හැම එකකටම කරන්නේ නැහැ. විශේෂයෙන් තෝරාගත්ත වසා ගැටති වලට තමයි එහෙම කරන්නේ. වසා ගැටති වල
සාමාන්‍ය වෛරස් විස බීජ බැක්ටීරියා විස බීජ තියෙන්න පුළුවන්. සමහර වසාගැටදී විස බීජ තත්ත්වවල රොසුදු නැතුව හැරගෙඩි බවට පත් වෙන්න පුළුවන්. ඒතකොට අපි ඒවට සුදුසු ශල්‍ය කර්මයක් කරලා ඇඟෙන් අයින් කරන්න. දැන් අපි මේ වෙනකොට කතා කරලා තියෙනවා හැමේ හැදෙන ගෙඩි ගැන. හලාතුරකින් මේ ගෙඩි පිළිකා වෙන්න පුළුවන් කියලා මම නිරන්තරයෙන්ම සඳහන් කරා. දැන් අපි කොහොමද මේ ගෙඩියක් පිළිකා වුණොත් ඒක හොයාගන්නේ? ඒක හොයාගන්න ක්‍රමයක් තියෙනවා. ඒක වෙන සැක කරන්න ක්‍රමයක් තියෙනවා. අපි කරන්නේ මෙහෙමයි. ඔය සාමාන්‍යයෙන් අපි දකින්න ගෙඩියක් එකපාරට ලොකු වෙගෙන යනවනම්. රිදෙන්නේ නැති ගෙඩියක් එකපාරට රිදෙනවනම්. ඇඟට ඇලිලා නැතුව හොලවන්න චලනය කරන්න පුළුවන් ගෙඩියක් එකපාරට චලනය කරන්න බැරුව හිර වෙලා තියෙනවා නම් ඒක තැනකට හයි වෙනවනම්. ඊට අමතරව ඒ ගෙඩියෙන් ලේ ගලනවනම්. සාමාන්‍යයෙන් ක්‍රමවත් ගෙඩියක් අක්‍රමවත්ව වර්ධනය වෙනවනම්. දැන් අර ලප මෙලනෝමා අපි කිව්වේ උපන් ලපයක් එකපාරට ලොකු වෙලා වටේ තව පොඩි ගෙඩි මතු වෙනවනම්. එතකොට මේ ගෙඩියක් එක්ක වටපිටාවේ වසා ගැටිති ඉදිමෙනවනම්. අන්න එතකොට අපි දන්නවා මේ දැන් ගෙඩිය පොඩි වෙනසක් වෙගෙන යනවා මේක පරීක්ෂණ පවත්වන්න ඕනේ කියලා වෛද්‍යවරයෙක් ළඟට යනවා. අපි ඒකත් මතක තියාගෙන අද කතා කරපු හැමත පරිබාහිර dermoid cyst, foreign body granuloma, ඉදිමිච්ච වසා ගැටිති, කට්ටක් වගේ එකක් ඇනලා හැදෙන foreign body granuloma ඒවත් මතක තියාගෙන අද අපි අපේ සාකච්ඡාව ඉවර කරමු. ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න තව විශේෂ මාතෘකාවක් ඕන මට ලියලා දන්නන්න. මගේ ලයින් එක subscribe කරන්න. ඔයගොල්ලෝගේ යාළුවොත් අතර මේක බෙදා හරින්න. එතකොට මේ දැනුම අපිට බෙදාලා දෙන්න පුළුවන්. ඊළඟ දවසේ තවත් එපිසෝඩ් එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක් වේවා.